Ayun lang. අනේ හෝන් එක. Mati ආදරයාකම කියන්නේ. ඒක ගයිනෝ ඒ. ආදරය. කාලා බිලේ තියෙනවා. ඒ විදිහට හදලා. ඒ හදලා තියෙන ස්ටයිල් එක. ඒ අර ගෙත්ත තියෙනවා සාරපාරේ. නෑ. ඔය තාරපාල ඇතුලේ හදලා. ඒ විදිහට ගැව්වනේ. තියනෝ මොඩ සිරියල් නෝ ගැත්ති. ඔතන මේ ඔය බෆර් සෙට් එකක් ඇති ඔතන. ටීවී එකක් තියෙනවා. බෆර් සෙට් එක තියෙනවා මෙතන නිවාය. ඕන ගානේ වහන්නේ දාව. තව එකක්. අයින් වෙන්නෝ. මම කිව්වේ හෝන් එකක් ගහන්න කියලා. එහෙමයි නේ. කල්දර ගහලා තියෙන ෆැක්ටරි ඔක්කොම එකට බං තියෙන්නේ